හරි. Namo Buddhaya. Today I am in school called Rathana Jyoti School in Kandy. So through my one of the good friends I get to know about this school and what their needs. They need to improve their mathematics skills to the students. So because of that they need different kind of items to continue their studies. So the principal and the mathematics teacher asked from us about the one whiteboard and cupboard and the book rack and the teacher's table and the chair. So we donated, and here you will see this is the one of the school which is not so developed, and there are 150 students here. The most of the time government focus on the developed schools which is in the urban area. So this is the one of the village school. Village school children coming from their neighbor villages, so they don't have much money, they don't have proper jobs to go to the city schools, urban schools. So that's why they are coming to study here. So it is very important that the principal and the staff is sacrificed for their studies, and they will look after them. They feel what their needs. So in according to the education system, mathematics is one of the difficult subject for the students compared to other subjects. So then it will help these students to improve their knowledge, and when they see the present classroom, they will improve their enthusiasm to study mathematics. So as students, I also face a lot of difficulties when I study mathematics. So you will see students and they organize nicely. They keep the whiteboard and the cupboard and other things very neatly. And in this moment, I would like to remember all the sponsors who from Hong Kong Buddhist family, the Dr. Mahabodhisattva, Dr. Fok and his students. Thank you very much for giving such a wonderful help to these students. So they are in a young age. They will learn using these items, and they will grown up and they will become good citizens of Sri Lanka. If someone try to help their education, that is the most important gift for their life. For this is helping to the Sri Lankan nation, so to be a good citizen. So when they after learning, they will become a good citizen. They will do good jobs, and they will become good people to the society, and they will spread this dana concept of the dana concept of the generosity among other people. So in this moment, I remember as usual all the students, all the students from the Hong Kong, Mr. Dr. Kok and his students, and thank you very much giving such a wonderful help, such a wonderful opportunity to study Sri Lankan students and to make a better future. Sabbe Buddha Balappatta Pacceka Manchang Balang Arahantana Tejena Rakkang Vandami Sabbaso. විදුහල්පතිතුමියනි, නියෝජ්‍ය විදුහල්පතිතුමියනි, ඒ වගේම ප්‍රදීප් තිලකරත්න මහත්මයාණනි, අපේ දයාබර දරුදරියනි, අද දවසේදී අපේ හාමුදුරන් වහන්සේගේ මැදිහත් වීමෙන් මම හිතන්නේ මේ පදනම මගින්, ඒ වගේම ප්‍රදීප් තිලකරත්න මහත්මයා තමයි අපේ ගණිත ආචාර්යතුමියට මේ සහයෝගය ලබා දීම සඳහා ඉදිරිපත් වුණේ. එතුමාගේ මැදිහත් වීම මත ප්‍රදේශයේ තියෙන තරමක් පහසුකම් අඩු පාසලක් හැටියට අපේ දූ දරුවන් එදිනෙදා අධ්‍යයන කටයුතු වලදී විශේෂයෙන්ම ගණිත විෂය හැදෑරීමේදී අභියෝග ගණනාවකට මුහුණ දුන්නා. මොකද අපේ ජාතික මට්ටමේ විභාග ප්‍රතිඵලවලදී අපේ විදුහල්පතිතුමිය, නියෝජ්‍ය විදුහල්පතිතුමිය ඉදිරි. බලධාරීන් සමග කටයුතු කිරීමේදී පාසලක් හැටියට මුහුණ දුන් ප්‍රධාන ගැටලුවක් තමයි ගණිත විෂය දුර්වල වීම. ඒකෙදි මම හිතන්නේ අපේ වන්නායක ගුරුතුමිය මෑතක අපිත් එක්ක සම්බන්ධ වෙන්නේ පාසලට. එතුමිය ඒ ගැටලුව හඳුනාගෙන ඒක විසඳීම සඳහා ප්‍රයත්නයක් ගත්තා. ඒකෙදි පාසලේ තියෙන පහසුකම් වල යම් යම් අඩුපාඩුකම් මඟහරවා ගැනීමට, ඒ කියන්නේ පාසලට හෝ බලධාරීන්ට හෝ ඒ අඩුපාඩු ගැන කිය කියා මැසිවිලි නගමින් දරුවන්ගේ අධ්‍යාපනය අතපසු කරන්නේ නැතුව ඒකට තමන්ම පිළියම් සොයා ගනිමින් තමන්ගේ හැකියාවන් තමන්ට තියෙන සම්බන්ධතා ප්‍රයෝජනයට ගනිමින් ඒ සම්පත් ඌනතාවය සම්පත් අපේ මේ දරුවන් වෙනුවෙන් ලබා දීලා කෙසේ අධ්‍යයන කටයුතු ගණිත විෂය ගුණාත්මක බව වර්ධනය කිරීම සඳහා දරපු ප්‍රයත්නයේ ප්‍රතිඵලයක් හැටියට තමයි මම හිතන්නේ එතුමියගේ ඥාති සහෝදරයෙක් හැටියට කටයුතු කරන කඳුරට මිෂන් හවුස් අධිපතිතුමා හැටියට කටයුතු කරන ප්‍රදීප් තිලකරත්න මහත්මයාට මේ සම්බන්ධයෙන් කිව්වයින් පස්සේ අපේ ගෞරවනීය ස්වාමීන් වහන්සේ මම හිතන්නේ මානුවර වාරිපොළ ශ්‍රී සුමංගල මධ්‍ය විද්‍යාලයේ ආචාර්යවරයෙක් හැටියට කටයුතු කරන අපේ මේ හාමුදුරුවන් වහන්සේ උන්වහන්සේ මැදිහත් වෙලා ඒ තියෙන සම්බන්ධතා මත උන්වහන්සේලාගේ තියෙන මේ ඒ පදනම සම්බන්ධ කරගෙන ඔබට අපේ දරුවන්ට මේ අවස්ථාවේදී මේ වගේ විශාල පරිත්‍යාගයක් කරලා ගණිත විෂය දැනුම වර්ධනය කර ගැනීම සඳහා අවශ්‍ය කරන භෞතික පහසුකම් අවශ්‍ය කරන දැන් ඔබට පේනවා මේ සම්පත් අපිට මේ කලින් තිබුණේ නැහැ. මේවා ඉතාමත්ම අවදිමත් විදිහට තමයි තිබුණු සම්පත් වුණත් ප්‍රයෝජන ගන්නට සිද්ධ වුණේ අපිට. ඒ අඩුපාඩු මගහරවාලා මේ කටයුතු සාර්ථක කර ගැනීම සඳහා එහෙම නැත්නම් ඔබේ අධ්‍යයන කටයුතු වලට මහත් රුකුලක් වෙමින් පිටිවහලක් වෙමින් මේ විදිහේ විශාල පරිත්‍යාගයක් කරලා ඔබට ලබා දෙනවා. ඒ නිසා මම හිතන්නේ ඒ සම්බන්ධයෙන් අපේ ගෞරවනීය ස්වාමීන් වහන්සේට ගොඩාක් පින් අනුමෝදන් කරන්න ඕනේ. මම හිතන්නේ මං කියනවට වඩා මේ කාර්ය පිළිබඳව මං පොඩි හැඳින්වීමක් පමණයි කරන්නේ. ඒ ස්තුති කිරීම පින් අනුමෝදන් කිරීම මං හිතන්නේ මං අපේ දරුවෙකුටම බාර දෙනවා. ඒක වඩාත් හොඳයි කියලා ඔමෙලි දියණියනි ඔබ ඒ ස්තුති කිරීම කරන්න. අද අපි මේ ෆවුන්ඩේෂන් එක පිළිබඳ අපිට ලොකු අවබෝධයක් තිබුණේ නෑ. මං හිතන්නේ ඔව් the International Center of Sakura Sakyamuni. ඒක කියන්නේ හොංකොං එක කියන්නේ. ඔව්. වහන්ස මූලිකාධිපතිතුමියනි, ගුරු මෑණිවරුනි, දෙවිවරුනි, ආදරණීය අයියේ අක්කේ නංගි මල්ලි, අද මට පැවිදිලා තියෙන ඉතාමත් භාරදූර කාර්යයක්. ඒ කිරීමට දෙන්න මට මදකට අවසර. අපේ මේ ගණිත පන්ති කාමරයක් හදනවා කියනකොට අපිටත් ගොඩක් ආස හිතුණා. හැබැයි මේකේ මුල ගත්තොත් අපි එනකොට මේ බඩු තිබ්බේ නොයෙක් නොයෙක් තැන්වල. හැබැයි දැන් ගත්තොත් අපිට මේ ලස්සන ගණිත කාමරයක් ලැබිලා තියෙනවා. මේ වයිට් බෝඩ්, අල්මාරියක්, පොත් රාශියක්, ගුරු මේසයක්, ගුරු පුටු වැනි විවිධ දේවල් ලබා දුන් ස්වාමීන් වහන්සේට, කඳුරට මිෂන් හවුස් එකේ අධිපතිතුමාට, ගරු විදුහල්පතිතුමියනි, තුමියන්ගේ නියෝජ්‍ය ගරු ගුරු මෑණිවරුන්ගේ, පියවරුන්ගේ, දෙමාපියන්ගේ ශිෂ්‍ය ශිෂ්‍යා වෙන මා ස්තුති පුද කරන අතරම සියලු දෙනාටම ගොඩ.